අයිබෝවන් අද මගේ ලෙසන් එකක් නම් නෙමෙයි තියෙන්නේ. ඔයගොල්ලන් ප්ලේ කරලා එවලා තියෙනවා මට ගොඩාක් සින්දු එවලා තියෙනවා. ඉතින් ඒ සින්දු ටික තමයි බලන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ දක්ෂතාව තමයි බලන්න තියෙන්නේ. අපි එහෙනම් ඉක්මනටම ඒ වීඩියෝ එකට යමු. මල්වාරම් ගයමින් හිත නිවමින් මදහාස නගමින් ආගන්තුක සෙනෙහෙන් නෙතු සලමින් බොරු හේතු කියමින් ආසයි පෙරවාගේ ඔය තුරුලේ නැලවෙන්න රහසේ දැසින්ලන් වූයේ ඇයි මෙතරම් වෙන් වෙන්න නම් නිදි නැති රැය බොඳ වීලා
මගේ සිහිනේ ඔබයි මගේ සිහිනේ ඔබයි තනියහනේ නොවේ ආදරේ හදවසුම ඔබයි ඔබේ සෙනෙහි මගේ ඔබේ සෙනෙහි මගේ තනියහනේ නොවේ ආදරේ ඔබ මුතුලෙන් වටී
ඉතින් ඔය වගේ තමයි ඔයගොල්ලන්ගේ දක්ෂතාව තිබුණේ. ඔයගොල්ලන් එවපු හැම වීඩියෝ එකක්ම වගේ මම දාලා තියෙනවා. ඊට අමතරව මම ඔයගොල්ලන්ට දෙයක් කියන්න ඕනේ. සමහරව එවලා තිබුණා ටිකක් දිග වීඩියෝ. ඉතින් මම ඒකෙන් චුට්ටක් කට් කරලා තියෙනවා. මොකද අර කාලය පොඩ්ඩක් මැනේජ් කරගන්න ඕනේ හින්දා ඒ නිසා ඒ දේ කරේ මම. ඉතින් ඒකට මම සමාවිල් වෙනවා. ඉදිරියේදී අපි බලමු සම්පූර්ණ වීඩියෝම දාන්න පුළුවන් වුණොත් අපි ඉස්සරහට දාමු. මම ඉක්මනටම ලෙසන් එකක් දාන්නම්. ෆුල් ලෙසන් එකක්. ඒ වගේම තව ලීඩ් normal ලෙසන් එකක් මම අනිවාර්යෙන් දානවා. ඉතින් ඒ ලෙසන් එකෙන් අපි ඉක්මනටම හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක් වේවා. ජය වේවා.